කරුණා කර අතොස්සන් වෙන්න එපා. මේ හරියට මෙන්න මේ මං අල්ලන් ඉන්න තැන. දැඩි වේදනාවක් වෙන කෙනෙක් ඉන්නවා. අතොස්සන් බලන්න. ඔව්. උංගලක ඉන්න ඉඩතල වලිකිදා எல்லாருக்கும் இந்த பக்கத்துல හොඳයි ඔක්කොම අත අල්ලගන්න. எல்லாரும் கைகளை பிடித்து கொள்ளுங்கள். ඔක්කොමල. දැන් යේසුස් වහන්සේගේ නාමයෙන් උන්වහන්සේ සුව කරන්න යනවා. පොළොත් යේසුස්ගේ නාමතනාලේ උங்களை සුවපත් පුරා. මේ ලෙන්සුවේ දෙවියන් වහන්සේගේ ආලේපේ තේනෝ. ඔය දෙන්න මේකට අල්ලගන්න මේ ලෙන්සුව. යේසුස් වහන්සේගේ නාමයෙන් යේසුස්ගේ නාමතනාලේ සම්පූර්ණයෙන්ම මුළුමයාක මේ හතර මේ පස් දෙනාම සම්පූර්ණයෙන් සුව වෙනවා. ඇයිද පෙරු මුළුමයාව සුව යක්කු දුරු කරන පිණිස විසාසිකලේ විරට රෝගීන් සුව කරන පිණිස නොයිකලේ සුගපඩත ශාස්ත්‍රවාදීන් ගැලවීමට ගේන පිණිස ඒ ඔක්කොම කණ්ඩායමෙන් මඩ දෙවියන් වහන්සේ කියනවා විශේෂයෙන් ඒ කණ්ඩායමට ආඥා කරන්න ඔවුන්ව දෙවියන් වහන්සේ දැන් ආලේප කරන්න යනවා යේසුස් වහන්සේගේ නාමයෙන් යේසුස් වහන්සේගේ යේසු ක්‍රිස්තුවින් නාමතනාල කතරේ නාසිරු කතර නාමතේ උයති එනේ තාල්තුගරේ நான் இன்றைய நாட்களில் என் கண்குளாலையும் தலைக்குளாலையும் குத்தி கடும் வேதனையோடு இருந்தேன் இன்றைய நாட்களில் போதவருக்கிட்ட நான் வந்து செவிக்கணும்னு சொல்லி என்ற வேதனையோடு நான் இருந்தேன் தேவன் என்னை விடுவித்த கிருவைக்காக அவரை கோடான கோடி நன்றி செலுத்துகிறேன் ஆமென் ஹல்லேலூயா ஏ சகோதரி தேவன் வாசிர சுத்தி கர்ணவா ஐ மே ஸ்தானிட என்னத் பிரதமைந்தல ஐ பஹும வேதனாத்மக அத்தகிமல கமன் கல்ல திபுனா ඇය මේ ස්ථානයේ විඳගෙන යාඥා කර තිබෙනවා දේව දාසයා තුලින් මාව නිදාස් කරන්න ඕනේ කියලා දෙවියන් වහන්සේ ඇයව සම්පූර්ණ නිදාස් කර තිබෙනවා දෙවියන් වහන්සේට මහමෙව